Hello guys. Hello guys, කොහොමද ඉතින්? ඒ වරියන්නේ නෑනේ. Hello guys, කොහොමද ඉතින්? ඔන්න අද කරන්න යන්නේ සුපිරිම වීඩියෝ එකක් බලන්න යන්නේ කරන්නේ නෑ මොකුත්. කමක් නෑ ඉතින් යමු වීඩියෝ කරන්නේ. නෑ වැරදි එහෙම කියන්නේ නෑ අපි. ඉතින් අද අපි බලන්න ඇවිල්ලා තියෙන්නේ කුඩ්ඩ. කුඩ්ඩ නෙමෙයි මං බලන්න ඕන කුඩ්ඩ 2 කියන. ඉතින් අපි යමු දැන් වීඩියෝ එකට. ලබ්බ කෑම පොල් මුඩා උගේ එක පොඩ්ඩයි කියයි මම බඩ්ඩා මුන් දන්න මගේ නෑ බත කන පුරුද්දක් ඒ වුන්නතේ හුත්තා කියන මල හත්ති හුත්තයිනේ. මතෝ මරාගෙන කන දැනගන්න. උන් මට කියන්නේ අතන ගත්තයි ඔස්සයි ගෙදර කරන සුද්ද කලිසම් මගෙල්ල වල්පු කුඩ්ඩා උඹේ ඔය මුද්ද ඕක අරගෙන ගහගන්නේ පුකේ. මිනිස් තමයි මව විසි උඩින් උස්සා ඇත්ත දෙක නෑ උන් දන්නා කවුද කරුස්සා උන් කලින් සම වෙනවා ඒ මුරළ උස්සන්නේ උකාරෙක් නෑ වැඩ එකෙත් පදක උස්සන්නේ ආවේ යන්න තුඹ බොරු කිව්වේ ඔහොම. මං නම් කියන්නේ මේක හදපු එක නම් පට්ට. උඹේ වටේ පොල් රැඳෙන නැටේ ඕකද මොකටද තමයි ලොකු කොල්ලා බොන්නම ආස ඒ කොකා කෝලා උඹ මතයි. ඔය කියන එක මගේ ගෑණි. දැන් බබා මං දැන් ඉන්නේ සීන් එකේ. අපි කොල්ල ගාන හිරුන් සල්ලි අපි නම් නෑ එකට රකි ඉෆුරු ඇයි කැරි පුරුදු. උඹේ මං දෙක වටේ කරගෙන දෙන්න කැරිය දැනගනි. උඹ ගහයි හැබැයි පොඩි වගේ සුදු ලුණු යකඩ අර පිරි සැපතේ හොර කුකුළු. පොඩි ලුදු ලුණු වගේ. ආ. දැන් යමු අපි ගෝලම් බලන්න. Shit shit shit. ගෝලම් ගෝලම් කියන්නේ මොකද්ද? ගෝලම් කියන්නේ ඉතින් මෙතන නෑ. අනේ ඇයි මෙතන නැති වුනේ? ඉතින් මෙතන නෑලු. මේ තියෙන බඩු. ගෝලම් කියන්නේ මොකද්ද? ඉස්සෙල්ලාම මොකද ගෝලම් කියන්නේ මොකද්ද ගයිස්? ගෝලම් කියන්නේ කුඩ්ඩ හදන්න කලින් ස්මෝකට බැනපු සැනීගේ රැප් එක මට මල පනිලු. Yeah. Hey, Dula, what's up, man? බලපන් සීනෝ පික් එකටත් සීනෝ පැක් එකටත් මෙතනම කරලා දානවා ඉතින්. Hey, hey, පිරිමින් නෙවෙයි උඹලා ගෑනු. ගෑනුන්ගෙන් කන්නේ කොහමත් කොන්ද පණත් නෑලු. අවසාන වශයෙන් කුඩ්ඩක් කුඩුවත් කරලත් නෑලු. මොන කැටයම් දැම්මත් මට නම් රියල් වෙන්නේ මුන් ගහලා ඒකනේ කියන්නේ නැtei කියලා. නෑ මුන්. වඩක් ජී හේයි කාටත් පොදුයි නීති වගන්ති. උඹට කියලා විශේෂ නෑ මං එකයි කාටත් බෙදද්දි. සල්ලි කෙල්ලෝ සූස්ති මුන් බොරුවෙත් නැති මූර්ති. ආ හා අනවශ්‍ය ප්‍රශ්න නොදා ගැනීමයි උඹට යෝගී. ට්‍රැක් ද ස්මෝකා උඹට කුඩ්ඩෙන් නෙවෙයි ස්කෝපා. පොඩි බැලිටක් කියපන් උඹගේ ඉන්න කියලා පාඩුවේ නෝකා. අර උඹ දාපන් කුඩ්ඩ වන්හල නැති මතකද? ඔය බැල්ලි කියන එක මගේ මල්ලි කියලා කිව්වා. මේ කියන පොඩි බැල්ලි කියලා මතකේ? මම ආයේ එතනට යමු. සල්ලි කෙල්ලෝ සූස්ති මුන් බොරුවෙත් නැති මූර්ති. ආ හා අනවශ්‍ය ප්‍රශ්න නොදා ගැනීමයි උඹට යෝගී. ට්‍රැක් ද ස්මෝකා උඹට කුඩ්ඩෙන් නෙවෙයි ස්කෝපා. පොඩි බැලිටක් කියපන් අන පොඩි බැල්ලි. උඹගේ ඉන්න කියලා පාඩුවේ නෝකා. උඹ දාපන් හින්දි ඩුබායි ඔටුවන්ට. මගේ සුද්ධ සිංහලෙන් මොනවද අහගන්න ඕනේ උතුමන්ට. මොන පිටියත් එකයි පිටියක් කරපු පොර කුකුලන්ට. මගේ ගමන ස්වෛරි ඒකයි දැන් උඹලා වෛරි. උඹේ සටන කෙරඩි ශෛලි ෆක්. වැරදි නාම වැරදි ස්ථාන වල පැවසීමයි වරද. උඹට තේරෙයි එකම වරද ස්මෝකා කවුද නරක. යමක් මැරුණු තැනට උඹව දාලයි වහන. මේ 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 මොකද? කහවලක් ගත්තේ මොකටද? වලට පවට දෙපණ ලාභිය උන්ට නැවත ඉපදෙන්න බැරි වෙන්න. ආත්මයක් නැති උඹටයි ගැලපෙන ගේ සින්දු. නොදකින් කුණු ලේ බින්දු. හොඳ නෑ උඹට මේ ඍතු. ඔටුනු දැම්මත් කර්මෙන් බේරෙන්න බෑ. උඹමයි කිව්වෙත් උඹනේ ලිව්වෙත් ලියන්නේ සිහියෙන් මං මේ තත්ත්වයට එන්න උන්ට ගහන්න වෙනවා හයිසන්බර්ග්ගේ. බ්ලූමෙත්. ඕකුන්ගේ වර්ගේ මරණ වචනේ හොයලා වර්ග මූලේ. ආය අමතක වෙන්න එකක් නෑ මගේ නම තියේ කෙටුවා වගේ උගේ මූණේ. අධිරාජ්‍ය හීන සුන් පුන් කරවන්න ළඟදිම උන් උන් මරගත්තත් මෙහෙ ගොන්නුන් පිළිගන්න ඇත්ත. උඹේ දාසි හෙංචයියෙක් නොවුන එකම ඇත්තේ හුත්තෝ මුද්දර කෑදර කොළඹ වගේ උඹ එහෙම. මේ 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 ඇඟිල්ල දිග වැඩිද පෙන්නන්නේ? මුගේ දිග වැඩිද උන් ඇඟිල්ල? උඹගේ මුතුන් මිත්තොත් හොයපන් බුද්ධත්වේ කෙවින් මේ මගේ දැන් තත්ත්වේ. උඹම අවුලන ගින්නේ දැවිලා උඹම දිනක හෙම්බත් වේ. ගැලවීමක් නෑ මං ඉන්නේ උඹේ චිත්ත සන්තානේ. ගැහෙනවා නම් නාඩි වේගෙන් දුරයි උඹට නිර්වාණය. හෝ පිරිමි නෙවෙයි උඹලා ගෑනු. ගෑනුන්ගෙන් කන්නේ කොහමත් කොන්ද පණත් නෑලු. අවසාන වශයෙන් කුඩ කුඩුවත්. Excuse me. ඔය කොහොමද දන්නේ ගෑනුන්ගෙන් කනවා කියලා? කොහොමද දන්නේ පිරිමි ගෑණියෙක් කියලා? ඒ මේ බ්‍රෝ දන්න එකක් කියවනවා ඉඳගෙන. ගෑනුන් ඔහොම රැප් තියන්නේ නෑ හරිද? මගුල. නෑලු මොන කැටයම් දැම්මත් මට නම් රියල් වෙන්නේ නෑ මූ. What up G hey කාටත් පොදුයි නීති වගන්ති. උඹට කියලා විශේෂ නෑ මං එකයි කාටත් බෙදත්ති. සල්ලි කෙල්ලෝ සූස්ති මුන් බොරුවේ ප්‍රතිමූර්ති. හා හා අනවශ්‍ය ප්‍රශ්න නොදා ගැනීමයි උඹට යෝගී මදර්ෆකර්. මේ ආයෙ දිග වැඩිද පෙන්නන්නේ? හඳ ලස්සනට තියෙනවා. මුට නම් හඳක් හරියන්නේ නෑ. ඉතින් ගයිස් රැප් එක නම් මරු, දෙකම මරු. හැබැයි අර ඇඟිලි දිග වැඩි ගතියක් නම් තිබුණා තමයි. ඉතින් ඒක පොඩ්ඩක් හදාගන්න කිව්වා දැන් ඊට. ඉතින් ආයෙ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් මම හයිඩ්‍රෝමෑන්..